අද වීඩියෝ එකකින් අරන් ඉන්න ලේසියෙන්ම හදාගන්න පුළුවන් සැලඩ් රෙසිපි එකක් ගැන. මම ගෝවා ටික මේ වගේ පුංචි වෙන්න කපා ගන්නවා. ඔයාලට මේක පිහියකින් කපා ගන්නත් පුළුවන්. නැත්නම් මේ වගේ බ්ලේඩ් එකකින් කපා ගන්නත් පුළුවන්. මේකේ මේ මැද නාරටියක් තියෙනවා. ඔයාලා ඒක කපා ගන්න එපා. මෙහෙම කපනකොට සමහර වෙලාවට ඒකත් අපේ අතින් කැපිලා යනවා. බලාගෙන කපන්න. මේක කන්න අමාරුයි. තව ගෝවා කෑල්ලක් මේ විදියට කපා ගන්නවා. දැන් මේ වගේ ගෝවා ටිකක් කපලා තියෙන්නේ. මං ගෝවා ටික කපාගෙන ඉවරයි. මේ තියෙන්නේ මං කපාගත්ත ඔක්කොම ගෝවා ටික. මේ වගේ පුංචි කෑලි වලට කපාගෙන තියෙනවා. මං කැරට් වලේ දැන් කපා ගන්නවා මේ වගේ චූටි කෑලි වලට. මේ වගේ ග්‍රේටර් එකකින් කපා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් පීයෙන් කපා ගන්නත් පුළුවන්. මං කැරට් වල දෙකක් වගේ ගත්තා. මම කැරට් ටිකත් කපාගෙන ඉවරයි. මේ වගේ චූටි කෑලි වලට කපා ගත්තා. එහෙනම් අපි දැන් බලමු කොහොමද මේ සැලඩ් එක හදන්නේ කියලා. මම දැන් මේ භාජනෙට කපාගත්ත කැරට් ටික එකතු කරගන්නවා. වතුර බේරෙන්නේ තියලා තිබ්බ ගෝවා ටිකත් එක කරගන්නවා. දැන් මේ ටික මං කවලම් කරගන්නවා මෙහෙම හොඳට. දැන් මම මේකට ලුණු පොඩ්ඩක් එකතු කරගන්නවා. ලුණු තේ හැඳි භාගයක් වගේ තමයි එකතු කරගන්නේ. බලලා ලුණු එකතු කරගමු. ගම්මිරිසුත් මම එකතු කරගන්නවා තේ හැඳි භාගයක් වගේ. මේක රස වෙන්න මම එකතු කරගන්න විශේෂම දේ තමයි මයෝනීස්. මම මයෝනීස් මේස හැඳි 3ක් විතර එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳට අපි කවලම් කරගන්නවා අතින්. මයෝනීස් ටිකක් මදි වගේ. මම ඒකින්ද තව මයෝනීස් හැඳි දෙකක් එකතු. මේක ඔයාලට හදිසි වෙලාවකට ලේසියෙන්ම හදාගන්න පුළුවන් සැලඩ් එකක්. මේක ගෝවායි කැරටුයි වුණාට මේක හරිම රසයි. ඔයාලට මේක ෆ්‍රයිඩ් රයිස් එක්ක වුණත් කන්න පුළුවන්. හරිම රස සැලඩ් රෙසිපි එකක්. දැන් අපි මේක හදලා ඉවරයි. මේ වගේ තමයි තියෙන්නේ. ඔයාලත් එහෙනම් මේ සැලඩ් එක හදලා බලලා රසයිද කියලා කියන්න. අලුත් දවසක අලුත් වීඩියෝ එකත් එක්ක හම්බ වෙනකන් ගිහින් එන්න. සුබ දවසක්.